ඔබේ පිසිටින්නේ ස්වාතින් රූපවාහිනී රාත්‍රී 7 ප්‍රධාන පොත් ප්‍රකාශය සම්බන්ධයෙන් ප්‍රථමයේ ඉස්සරහ. මේ සමු අනුග්‍රහය. රුමුණු බෙහෙත් මිලදී ගන්න ඉරානය සමග අවබෝධතා ගිවිසුමක්. සරත් ෆොන්සේකාත් ආණ්ඩුවත් අතර කිසිදු ආරවුලක් නැහැ. අසත්‍ය පතුරවන්නන්ට වැඩවරදී. උතුර ඒකාලෝක කරන්න විදුලි ව්‍යාපෘති ජනතා අයිතියට. ත්‍රස්තවාදියත් නැහැ පඩිත් වැඩි වෙලා දීපාවලිත් හෙටයි. බතුකම්කරුවන්ගේ සතුටත් දෝරුදලයි. ෝරේට ගෝමති පිරීම් එක දිගට 12ක් මරුට